අයිබෝවන් මේ ස්වාමීන් වහන්සේ සම්බන්ධ වෙලා ඉන්නවා. තව විනාඩි 2කින් විතර මම හිතන්නේ කනෙක්ෂන් එක හරියනවා. හොඳයි අංකල්. Thank you. ඕකේ. මගෙත් මේ කම්පියුටර් එකේ පොඩි වැරද්දක් තියලා ඒක හදා ගන්න උනා. ඒකයි මේ ගොඩක් සතුටුයි අංකල් මේ අපිට ටිකක් කලින් කරගන්න පුළුවන් වුණ එක. මොකද මේ අපච්චි ලංකාවෙන් දැන් ජොයින් වෙලා ඉන්නවා. මේ මගේ නැන්ද කෙනෙක් චන්ද්‍ර නැන්දත් ජොයින් වුණා. අනේ මට පේනවා චූටියම් ජොයින් වෙලා ඉන්නවා. ඒ කියන්නේ සැහෙට ලේසි වුණා මේ අංකල් මේ අපිට මේ වෙලාවට ගන්න පුළුවන් වුණ එක අද. අනේ ඒක මම කොහොමද හිතුවනේ දැන්ටමත් මේ මාරයි නේද මේ වෙලාව. ඔව් නේ අපච්චිත් හැරලා ඉන්නවා. මම නැන්දලත් ඉන්නවා. අයිබෝන් කාටවත් මේ මට පේනවා අපච්චි නම් පේනවා. චන්ද්‍ර නැන්ද ඉන්නවා දොඩන් වෙල කියලා. ඒ වගේ නැන්ද. ඔව් අම්මිගේ ළඟම නංගි කෙනෙක්. ඒකලා ඉන්නවා ශාමලී කියලා. තව මේ අසංගගේ ළඟම කසින්ස්ලා ඉන්නවා භාග්‍ය මහේෂ් කියලා. MBA වීඩියෝ එක නෑ මම හිතන්නේ. හරි. අපි ස්වාමීන් වහන්සේලා දැන්ට ඇවිල්ලා ඉන්නවා මේ හාමුදුරන්ගේ අනිත් වීඩියෝ එකත් මේ තියෙනවා නේද පල්ලෙහායි මම ඒක අරෝෂා එහෙමනම් අපිට පටන් ගන්න පුළුවන්. ඔව් හාමුදුරන්ව හොස්ට් කළා හොඳමයි හාමුදුරනේ. එහෙමනම් පොඩ්ඩක් වෙන්න මේ එහෙමනම් වැඩමෝ ආදාළ ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. අද අපි සමග එකතු වී ඉන්න විශේෂයෙන් ලංකාවෙන් සංගීතගේ අසංකගේ නෑදෑ හිත මිතුරුන් අපි බොහෝම සාදරයෙන් පිළිගන්නවා. අප සමග සම්බන්ධ වෙන හැමෝම බොහොම සාදරයෙන් පිළිගන්නවා. අපි මේ සුපුරුදු පරිදි මිල්ටන් කීන්ස් විහාරස්ථානයේ මූලිකව පවත්වාගෙන යන දහම් සිසිල වැඩසටහනේ කොටසක් හැටියට අද මේ ධර්ම දේශනාව පවත්වන්න අපේ ස්වාමීන් වහන්සේලා සූදානම්ෙන් ඉන්නවා. සුළු වශයෙන් කියතොත් මේක බොහෝම වැදගත් පුණ්‍ය කර්මයක්. අපේ විහාරස්ථානයේ අපි දිගටම අවුරුදු කීපයක්ම කරගෙන ගිහිල්ලා පහුගිය සති කීපයක් තුල ඒක යම් කරුණු නිසා කෙරුණේ නැහැ. නමුත් දැන් අපේ දහම් පාසල හැම බොහෝම හොඳින් මේ කෙරීගෙන යනවා. මේ එතකොට අද විශේෂයෙන්ම අසංගස සංගීතගේ මේ විශේෂ ආරාධනාවක් ඇතුව තමයි අද ධර්ම දේශනාව පැවැත්වෙන්නේ. සුපුරුදු පරිදි ඒකට බොහොම හොඳ මාතෘකාවක් යෙදලා තියෙනවා. අපේ ස්වාමීන් වහන්සේලා මේ ගැන බොහොම අපිට දයාවෙන් කරුණාවෙන් කටයුතු කරනවා. මම සුළු වශයෙන් සඳහන් කරන්න අපේ ස්වාමීන් වහන්සේ මේක සවිස්තරව සඳහන් කරයි. අද විශේෂ හේතුවක් නිසා තමයි ධර්ම දේශනාව පවත්වන්නේ. සංගීතා මැතිණියගේ දායබර මෑණියන් මතක් කළා ඒ උපන්දිනය සමරන්න තමයි. ඒ අවස්ථාවේදීම අපේ බණ්ඩා සෙනවිරත්න මහත්මයායි සරත් සහ මොනිකා අගලකොටුව මහත්මයා සහ මැතිණියන් ඇතුළු නෑදෑ හිතමිතුරන් සියලු දෙනාටම මේ සෙත් පතන තමයි අද බලාපොරොත්තුව. හොඳමයි. එහෙමනම් වැඩි කාල වේලාවක් ගත නොකර අපි ඉතාම ගෞරවපූර්වකව ආරාධනා කර සිටිනවා අපිට සුළු සමාවෙන්න සුළු හැඳින්වීමක් දෙන්න ඕන. අපේ මේ විහාරස්ථානයේ නායක හාමුදුරුවෝ තමයි අපේ අකුරුල සමිත ස්වාමීන් වහන්සේ. ඒ වගේම අපි සමග අපේ විහාරස්ථානයේ දැනට වැඩ වාසය කරන ස්වාමීන් වහන්සේ තමයි අපේ පීනන්ද හාමුදුරුවෝ. සමාවෙන් හාමුදුරනේ සම්පූර්ණ
වාර්ෂිකම කියන්න බැරුණාට හොඳයි මම ගෞරවපූර්වක ආරාධනා කරනවා සමත හඳුරන්ට අද වැඩසටහන පටන් ගන්න කියලා. අවසරයි හඳුරන්න. තෙරුවන් සරණයි ආචාර්ය අජිත් ද සිල්වා මහත්මයා, අපේ දායක සභාවේ ලේකම්තුමා, ඒ වගේම අපේ මහාචාර්ය රෝෂ බණ්ඩාර මහත්මයා, සභාපතිතුමා විහාරස්ථානයේ, ඉතින් අපේ ගෞරවනීය ගාල්ල බද්දගම රත්නසාර විද්‍යායතනයේ විදුහල්පති දාම්මල පියනන්ද පණ්ඩිත හාමුදුරන් වහන්සේ ඇතුළු අපි ස්වාමින් වහන්සේලා මේ අවස්ථාවේදී බලාපොරොත්තු වෙන්නේ සුපුරුදු පරිදි දහම් සිසිල ධර්ම වැඩසටහනට ධර්ම දාන පින්කමට සම්බන්ධ වෙන්නටයි. නිරන්තරයෙන් සිදු කරන මේ උතුම් පින්කම දාන අතර ශ්‍රේෂ්ඨම පින්කම ධර්ම දාණය බෙදා හදා ගැනීම. අපේ ජීවිතයටත් මේ තුලින් ලැබෙන්නේ අප්‍රමාණ ආශිර්වාදයක්. ඒ වගේම මෙය අහන මේ තුලින් යම් අවබෝධයක් ලබන මේ තුලින් ජීවිතය විනාශ කරගන්න පුළුවන් හැම දිනාටම ලැබෙන්නේ අප්‍රමාණ ආශිර්වාදයක්. ඒ නිසා ධර්ම දාණය තමයි ශ්‍රේෂ්ඨම දාණය. ඒ සිද්ධ කර ගැනීම තුලින් අප හැම දිනාටම උසස් කුසලයක් රැස් කරගන්නට පුළුවන්කම තිබෙනවා. අද දවසේ පින්කමේ දායකත්වය අරගෙන කටයුතු කරන්නේ සංගීතා නෝනා මහත්මිය, අසංග අගලකොටුව මහත්මයා ඇතුළු පවුලේ සිළු දෙනාම, විශේෂයෙන්ම අද දවස දයාබර මෑණියන්ගේ උපන්දිනය සිහිපත් කරගෙන සුරංජනී සෙනවිරත්න මෑණියන්ගේ උපන්දිනය නිමිත්තෙන් එතුමියගේ සංසාර ගමන සුවපත් කිරීම පිණිස පුණ්‍යානුමෝදනා කරන්නටයි මේ පින්කම සිද්ධ කරන්නේ. විශේෂයෙන් සුරංජනී සෙනවිරත්න මෑණියන් ගුරුවරියක් හැටියට මේ ලෝකයට විශාල සේවයක් කරපු බොහෝම පින්වන්ත, ඒ වගේම ගුණවන්ත අම්මා කෙනෙක්, ස්වාමි දියණියක්, ඒ වගේම දායිකාවක්. අපිටත් එතුමිය මුණ ගැහුණා. බොහොම ශ්‍රද්ධාවන්ත, සෙනෙහසින් යුක්ත, මගේ බුදුරජාණන් වහන්සේ ධර්ම රත්නය සංඝ රත්නය මගේ කියන හැඟීමෙන් කටයුතු කරපු පින්වත් මෑණි කෙනෙක්. ඉතින් එතුමියව සිහිපත් කරලා අද දවසේ එතුමියගේ උපන්දිනය වෙනුවෙන් විහාරස්ථානයට සම්බන්ධ වෙලා අපි හැම දිනම එතුමිය වෙනුවෙන් මේ උදාර කුසල සම්භාරය රැස් කරමින් එතුමියගේ සසර ගමන සුවපත් වේවා කියන ප්‍රාර්ථනාව ඇති කරගෙනයි මේ පින්කම සිද්ධ කරන්නේ. ඒත් එක්කම විශේෂයෙන්ම දයාබර පියතුමන් ආචාර්ය බණ්ඩා සෙනවිරත්න මහත්මයාටත්, ඒ වගේම සරත් මහත්මයා, මොනිකා අගලකොටුව කියන දෙමව්පියන් ආදී කොට ඇති පවුලේ සියලු දෙනාටම සෙත ශාන්තිය ප්‍රාර්ථනා කිරීමත්, ඒ වගේම අභව ප්‍රාප්ත සියලුම ඥාතීන් සිහිපත් කොට පින් අනුමෝදන් කිරීමටත්, විහාරස්ථානයේ ස්වාමීන් වහන්සේලා ඇතුළු සියලු දෙනාටම සෙත් පැතීමටත්, තුනුරුවන්ගේ ආශිර්වාදයේ ප්‍රාර්ථනා කිරීමටත් මේ පින්කම තුලින් බලාපොරොත්තු වෙනවා. එනිසා අද දවසේ මේ රැස් කරන කුසල ශක්තියේ බලයෙන් ඒ සියලු ප්‍රාර්ථනාවන් ඉෂ්ට සිද්ධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. Good evening everyone. Namo Buddhaya. Teruwan Saranai සියලු දෙනාටම. Very warm welcome to regular Daham Sisila Dharma Dana program. Among those sharing the teachings of the Buddha, we call Dhamma Dana, is the highest form of Dana. Whoever listen to this would be able to benefit from this and also change their lives from it. The great teachings of the Buddha is great relief, great liberation for many situations in our life. Therefore, if we share the teachings of the Buddha, and that will make a huge benefit to the individuals as well as for the wider community. Therefore, if anyone would like to sponsor these programs, they can take this opportunity and bear the highest merits and share the merits with their loved ones. Today, this program is very
compassionately sponsored by Mrs. Sangeetha, Mr. Asanga Agalakotuwa and family. They are particularly sponsoring this program today to bring all together on their mother's birthday, Mrs. Suranjini Seneviratne, loving mother's birthday, wishing her, may late mother, Mrs. Suranjini Seneviratne, have all the blessings of the merits in the journey of samsara and find all the opportunities to gain the higher merits and attain the supreme bliss of Nibbana. We have met Mrs. Suranjini Seneviratne. She is a very loving mother, very dedicated wife, and also a wonderful Dayaka devotee, as well as a very good teacher. Being a teacher in her life, she has helped so many people, and she always bears the greatest qualities in her heart. So therefore, we also happy to get together on this special day that we commemorate her birthday and transfer merits into a good name. Alongside that, we also take this opportunity to share the blessings to Dr. Banda Seneviratne, also Mr. Sarath and Mrs. Agalakotuwa, living parents. They also have great interest in the Dhamma and rejoice in these Dhamma sermons and good work of Dana Sila Bhavana. May they also equally benefit from these merits. And all the departed relatives and friends share these merits and attain the supreme bliss of Nibbana. Also may the blessings be with all the venerable monks and the community of the temple and the whole universe. May all be blessed with the noble triple gem and also have the strength and skill to realize the Four Noble Truths and attain the supreme bliss of Nibbana in this life. So bearing those transferring of sharing merits, Punyanumodana, we are going to start our program today by observing precepts, by paying homage to the Buddha Dhamma Sangha. And once again, we have chosen very important Dhamma discourse delivered by the Buddha. Hopefully, we would be able to explore very important aspect of the Dhamma that is very relevant into our life. So now to start our program, please say Namo Tassa 3 times to observe the 5 precepts. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Buddhang saranang gacchami. Dhammang saranang gacchami. Sanghang saranang gacchami. Dutiyampi buddhang saranang gacchami. Dutiyampi buddhang saranang gacchami. Dutiyampi dhammang saranang gacchami. Dutiyampi dhammang saranang gacchami. Dutiyampi sanghang saranang gacchami. Sanghang saranang gacchami. Tatiyampi buddhang saranang gacchami. Buddhang saranang gacchami. Tatiyampi dhammang saranang gacchami. Dhammang saranang gacchami. Tatiyampi sanghang saranang gacchami. Sanghang saranang gacchami. Panatipata veramani sikkapadang samadhiyami. Pata veramani sikkapadang samadhiyami. Adinādāna veramani sikkapadang samadhiyami. Adinādāna veramani sikkapadang samadhiyami. Kāmesu miccācārā veramani sikkapadang samadhiyami. Kāmesu miccācārā veramani sikkapadang samadhiyami. Musāvādā veramani sikkapadang samadhiyami.
මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. රාමේරේ වචපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. Sadhu. සාදු සාදු. We pay our homage to the supremely enlightened Lord Buddha, Dhamma and the Sangha. So let us bring our hearts and minds together and pay our respect to the Buddha, Dhamma, Sangha together to start our program with the homage to the Noble Triple Gem. Namo tassa bhagavato arahato sambuddhassa. Namo tassa bhagavato arahato sambuddhassa. Namo tassa bhagavato arahato sambuddhassa. Iti beso bhagavan araham samma sambuddho vidyarana sampanno sugato kavidu anuttaro purisa sarati satta deva manussanam buddho bhagavati swarpato bhagavata dhammo sanditiko akaliko ehipassiko opananiko pacchattam veditabbo iññoyete supatipanno bhagavato sangha sangho ujjupatipanno bhagavato savaka sangho nyaya patipanno bhagavato savaka sangho samichi patipanno bhagavato savaka sangho yadidang dandare purisa yugani atta purisa puggala esa bhagavato savaka sangho apunei pamuneyo dakkineyo anjali karaniyo anuttarang punyam lokasati vandami cetiyang sampang sabbatane supatittitang saririka dhatu maha bodhing buddha rupang sakalang sadam කායේන වාචා චිත්තේන පමතේන මයං කතං අච්චයං කමමේ බන්තේ බෝධිපන්න තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයං කතං අච්චයං කමමේ ධම්ම සම්දිට්ඨික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමි සංඝ සුපටිපන්න අනුත්තර මිනා පුඤ්ඤතම් මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු පුරාංග නිබ්බාන පත්තියා. Sadhu, sadhu, sadhu. තෙරුවන් සරණයි සියලු දෙනාටම. දැන් අපි බලාපොරොත්තු වෙන්නේ සිංහල ධර්මානුශාසනාව ආරම්භ කිරීමටයි. We are now going to start the Sinhala Dhamma sermon for about 10-15 minutes. Then we will have an English Dhamma sermon for a few minutes. After that, we all get the opportunity to engage in the Dhamma discussion. So please do actively engage in the discussion, because Dhamma Sākaccā is etam mangalam uttamam. It is one of the 10 wholesome meritorious deeds, also a mangala karana, living blessing.
through that way we make the Dhamma very close into our life and to make us very close to the path of realization. Now we will have the Sinhala Dhamma sermon, and then after that we will continue our program with both languages. So you are very much welcome to use both languages. මේ වෙලාවේදී සිංහල ධර්මානුශාසනාව ආරම්භ කරන ලෙස අපි තාම ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. ගාල්ල බද්දේගම රතනසාර විද්‍යායතනයේ විදුහල්පති දුටුගැමුණු රජ මහා විහාරස්ථානයේ දාම්මල පියනන්ද පණ්ඩිත හාමුදුරන් වහන්සේට කවුරුත් ධර්මානුශාසනාවට ආරාධනා කිරීමක් වශයෙන් ධර්ම ශ්‍රවණය පිණිස සාදුකාරයක් පවත්වන්න. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං වදන්තා ධම්මස්සවන කාලෝ අයං වදන්තා ධම්මස්සවන කාලෝ අයං වදන්තා නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස ඒක පුග්ගලෝ උපජ්ජති උපජ්ජමානා බහුජන හිතාය බහුජන සුඛාය අත්තාය හිතාය දේව මනුස්සානං තී. මිල්ටන් කීන්ස් බෞද්ධ විහාරස්ථානයේ විහාරාධීශ්වර ශාස්ත්‍රපති අකුරුල සමිත පණ්ඩිත හාමුදුරන් වහන්සේගෙන් අවසරයි. විහාරස්ථානයේ සභාපතිතුමා මහාචාර්ය අරෝෂ මැතිතුමනි, එවැගේම ලේකම්තුමා ආචාර්ය අජිත් සිල්වා මැතිතුමන් ප්‍රදාන, එවැගේම අද දවසේ ධර්ම දේශනා වෙහි අනුග්‍රාහකත්වයේ දරන සංගීතා නෝනා මහත්මිය, අසංක මහත්මයා ප්‍රදාන ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද දවසේ දහම් සිසිල වැඩසටහන සඳහා අපි තෝරාගත්ත යොදාගත්ත මාතෘකාව අංගුත්තර නිකායේ වේලාම සූත්‍රය. මේක කලින් අපි ශ්‍රවණය කරලා තිබුණත් අද දවසේත් අපි බලාපොරොත්තු වෙන්නේ මේ සූත්‍රය ආශ්‍රයෙන් ධර්මදේශනාව පවත්වන්න. මේ සූත්‍රයේ තිබෙන්නේ අංගුත්තර නිකායේ තික නිපාතෙහි නවවන නිපාතෙහි අනේපිඬු සිටුතුමා බුදුහාමුදුරුව හම්බ වෙලා කළපු සාකච්ඡාවක් ඇසුරුනුයි මේ සූත්‍රය ගොඩනගන්නේ. මේ සූත්‍රයේ සංක්ෂිප්තයක් හැටියට ගත්තාම මේකෙන් ප්‍රකාශ වෙන කාරණේ තමයි දානය, සීලය, භාවනා කියන මේ ත්‍රිවිධ පුණ්‍ය කර්ම වලින් දානයට වඩා සීලයත්, සීලයට වඩා භාවනාවත් උසස් කොට සලකලා තිබෙනවා. දාන, සීල, භාවනා කියලා කියන්නේ ත්‍රිවිධ පුණ්‍ය කර්ම. මේ පුණ්‍ය කර්ම වලින් දානයට වඩා සීලය උසස් කියලා සඳහන් කරන මේ සූත්‍රයේ සීලයට වඩා භාවනාව උසස් කොට සලකලා තිබෙනවා. ඒ වගේම මේ සූත්‍රයේ ආරම්භයේ මේ සූත්‍රයේ කොටස් තුනකට බෙදන්න පුළුවන්. එකක් බුදුහාමුදුරුවෝයි අනේපිඬු සිටුතුමයි අතර ඇති වෙන සාකච්ඡාව. දෙක වේලාම කියන බමුණාගේ එහෙම නැත්නම් බෝසතාණන් වහන්සේගේ අත්දැකීමක් පෙර ආත්ම භාවයක. ඒ වගේම අවසාන වශයෙන් අනේපිඬු සිටුතුමාට බුදුහාමුදුරුවෝ පින්කමක මහත්ඵල මහානිසංස ලබා ගන්නේ කොහොමද කියලා සඳහන් කරන කතාවක්. අවස්ථා තුනක් තිබෙනවා. ඉතින් පළවෙනියෙන්ම සරලව මේ සූත්‍රයේ තියෙන අදහස කිව්වොත් බුදුහාමුදුරුවෝ අනේපිඬු සිටුතුමාගෙන් අහනවා, සිටු ගෘහපතිය, ඔබ මේ ගෙදර තව දුරටත් දන් දෙන්නේද? ඔයා තව දුරටත් දන් දෙනවද? එතකොට ඔන්න ප්‍රකාශ කරනවා, එහෙමයි බුදුරජාණන් වහන්සේ අපි දන් දෙනවා. නැවත නැවතත් දන් ලබා දෙනවා. එතකොට බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා ඒ දන් දෙනකොට ඒවයි නියම
ආනිසංස ගන්න නම් කොහොම කරන්න ඕනද කියලා. ඒ වගේ අදහසක් කිව්වහම යම් කෙනෙක් දන් දෙනවලු කටුකව ඒ වගේම අමාරුවෙන් අපහසුවෙන් දන් දෙනවලු. ඒ වගේම එය සකස් කරලා දෙන්නේ නැහැලු. සකස් කර දීම කියලා කියන්නේ පිළිවෙලට හිතින් කල්පනා කරලා පිරිසිදුව දාණය කියලා කියන්නේ මේ දෙන දේ. ඒක මහා සංඝරත්නයට වෙන්න පුළුවන්, තව කෙනෙකුට වෙන්න පුළුවන්, විවිධ අයට දෙන දේ හිතින් කල්පනා කරලා හොඳට සකස් කරලා දෙනවද? දෙන්නේ නැහැලු. ඒ වගේම එම දාණය ගෞරවයෙන් දෙන්නේ නැහැ. ඒ වගේම එම දාණය කර්මඵලයේ විශ්වාස කරලා දෙන්නේ නැහැ. මම මේ දේ කළාම මේකෙන් මට පිනක් සිද්ධ වෙනවා කියලා එහෙම කල්පනා කරලා දෙන්නේ නැහැ. ඒ වගේම නොසලකා හැරලා අතහැරලා අවශ්‍ය නැති ගානට දුන්නත් එකයි නැතත් එකයි කියලා දෙනවා. ඒ වගේම Taman දෙන්නේ නැහැ, වෙනත් කෙනෙක් ලවා දෙන්න බලනවා. එතකොට බුදුහාමුදුරු සඳහන් කරනවා මේ විදිහේ නොසලකිල්ලෙන් දන් දුන්නාම ලැබෙන ආනිසංසත් වන්නේ එහෙම දන් දුන්නාම පරිවාර සම්පත්තිය ලැබුණට ඒ පරිවාර අඹදරුවන්, දරුවන්, නෝනා මහත්මීන්, දැසිදසු කම්කරු පරිවාර සම්පත්තිය Tamanට අවනත වෙලා ජීවත් වෙන්න ඇල්ලු. කීකරු වෙන්න ඇල්ලු. සකස් කරලා ඒ හිත හරිය දේවල් කරාම එහෙම වෙන්නේ, එහෙම ප්‍රතිඵල ලැබෙන්නේ නැල්ලු. ඒකෙම අනිත් පැත්ත කියනවා හරිය විදියට දන් දුන්නාම, හරිය විදියට කටයුතු කරාම, තුන්සිත පහදවාගෙන දන් දුන්නාම ඒ ලැබෙන පරිවාර සම්පත්තිය ඒ වගේම අනිත් විපාකයන් Tamanට පරිභෝග කරන්න පුළුවන්. බුදුහාමුදුරු දේශනා කරනවා ගෘහපතියට හොඳ හිතින් දන් දුන්නාම ආනිසංසය තමයි පරිභෝග සම්පත් ලැබෙනවා. ඒ ලැබෙන සම්පත් Tamanට පරිභෝග කිරීමේ වාග්ය උදා වෙනවයි කියලා සඳහන් වෙනවා. ඒක තමයි මේ සූත්‍රයේ තියෙන පළවෙනි දෙබස. බුදුහාමුදුරුයි මේ අනාථ පිණ්ඩිකයි අතර. ඊට පස්සේ දෙවෙනි අදහස වේලාම කියන බමුණාගේ කතාව කියනවා. වේලාම කියලා කියන්නේ බෝසතාණන් වහන්සේ පෙර භවයක. ඉතින් එයා වේලාම බුදුහාමුදුරන්ට සිහිපත් වෙලා පෙර භව ගණනාවකට කලින් බෝසතාණන් වහන්සේ කරපු පින්කමක් ගැන කියනවා. ඒ වෙලාවේ ඔක්කොම තියෙන්නේ 84000 පූජාවක්. 84000 තියෙන දැන් මේ 84000 කියලා කිව්වහම මේ සූත්‍ර වලට ආපු අදහස EW අධිකාරම් මහත්තයා පරිශනයක් කරලා දෙනවා සූත්‍ර පිටකේ සූත්‍රවල සමහර තියෙන සංඛ්‍යාත්මක දත්ත සංසන්දනය කළාම ටිකක් ගැලපෙන්නේ නැති තත්ත්වයක් තියෙනවා කියලා තියෙනවා. EW අධිකාරම් කියලා කියන්නේ ලංකාවේ හිටපු උගතෙක් බුදුසමය ලංකා බුදුසමය ඉතිහාසය කියන පොතේ එයා කියනවා මේ ලංකාවේ එච්චර පිරිසක් ඉන්න බෑ කියලා. ඒ කෙසේ වෙතත් මේකේ තියෙන ගාන කණින් පිරුණු රිදී තලි 84000. මේ භවයේ නම් වෙන්න බෑ කොහොමත් ඉතින්. රත්තරන් පිරුණු තලි 84000 දෙන්න මේ භවයේ කොහොමත් වෙන්න පෙර සෑහෙන කාලයකට කලින් වෙන්න ඕන. ඒ වගේම රිදියෙන් පිරුණු රන් තලි 84000. ඒ වගේම තවත් ওই වගේ වස්ත්‍රාභරණ ඇතුන් ඒ වගේම වස්ත්‍ර වලින් සරසන ලද අස්වැයන් ඒ වගේ වශයෙන් කැම් බීම ආහාර පාන ආදී වශයෙන් විවිධ දේවල් දන් දුන්නලු. ඒ උපමාවක් කියනවා මේ අච්චර දේවල් දන් දුන්න කෙනාට හරියට කැම බීම කියලා කියන්නේ මේ වතුරේ ගලාගෙන යන මේ ගංගාව වගේ මහ මුහුද වගේ දන් දුන්නලු. ඒ බෝසතාණන් වහන්සේ කරපු මහා පින්කමක් පෙර සංසාරෙදී කරපු එකක් ගැන කියනවා. ඔය දෙවෙනි අවස්ථාව. ඔන්න තුන්වෙනි අවස්ථාව කියනවා ගෘහපතිය ඒ දානේ මහත්ඵල මහානිසංස වෙන්නේ කොයි විදියටද කිව්වහම ඒකට තමයි ඇත්තටම සඳහන් වෙන්නේ සෝවාන් සකුදාගාමි අනාගාමි අරහත් කියන මේ ඵල හතරට පත් වෙච්ච අය. ඒකින් පළවෙනියෙන් සඳහන් කරනවා සකුදාගාමි වුණ අය දුන්නාම පින් සිද්ධ වෙනවා. ඒ වගේම සකුදාගාමි අය 100ක් දෙනා වැළඳුවාම මහත්ඵල මහානිසංස වෙනවා. අනාගාමී වුණාම අනාගාමී
එක්කෙනෙක් වැළඳුවාම ඊට සකෘදාගාමී එක්කෙනාට වඩා මහත්ඵල මහානිසංස වෙනවා. මේ විදිහට ප්‍රකාශ කරගෙන ගිහිල්ලා බුදුහාමුදුරු සඳහන් කරනවා රහතන් වහන්සේට දන් දුන්නාම ඊටත් වඩා මහත්ඵලයි මහානිසංසයි. රහතන් වහන්සේලා 100කට දන් දුන්නාම ඊටත් වඩා මහත්ඵලයි මහානිසංසයි. ඒ වගේම බුදුහාමුදුරුවන්ට දන් දුන්නාම මහත්ඵලයි මහානිසංසයි අර ඔක්කොටම වඩා. ඒ වගේම රහතන් වහන්සේලා සහ බුද්ධ ප්‍රමුඛ මහා සංඝරත්නය බුදුහාමුදුරු ප්‍රධාන මහා සංඝයාට දන් දුන්නාම මහත්ඵලයි මහානිසංසයි මහත්ඵල මහානිසංස ලැබෙන බව මේ සූත්‍රයේ සඳහන් වෙනවා. ඊළඟට බුදුහාමුදුරු සඳහන් කරන ගෘහපතිය ඒ දාණයටත් වඩා මහත්ඵල මහානිසංස වෙනවා. මෛත්‍රී සහගත චේතනාවෙන් මෛත්‍රී භාවනාව කරනවා නම් භාවනා දෙවෙනි අවස්ථාව සඳහන් කරනවා යම් කෙනෙක් පන්සිල් ප්‍රාණඝාතයෙන් වළකිනවද අදින්නා දාණයෙන් වළකිනවද මේ විදිහට පංචශීලය ආරක්ෂා කරගෙන යම් කෙනෙක් ගෘහපතියෙක් යම් පුද්ගලයෙක් ජීවත් වෙනවද අර මුලින් සඳහන් කළ සියලු දේට වඩා මහත්ඵල මහානිසංස ලැබෙනවා. ඊළඟට අවසානයේ සඳහන් කරනවා යම් කෙනෙක් මෛත්‍රී සිත වඩනවද යම් කෙනෙක් අනිත්‍යතාවය ධර්මතාවය අසුරුසනක් ඇඟිලි ශබ්දයකට සමාන වේලාවක් වඩනවද අර මුලින් කියපු දේවල් වලට සියල්ලටම වඩා මහත්ඵල මහානිසංස වෙනවයි කියලා සඳහන් කරනවා. මේ කාරණාවේදී අපිට ගන්න තිබෙන්න කාරණා අවස්ථා තුනක් සඳහන් වෙනවා. අපි කරන වැඩක් යම් කිසි දෙයක් නිවැරදිව කිරීම, තමන් කැමැත්තෙන් කිරීම, ඒ වගේම සීලය ආරක්ෂා කර ගැනීම, ඒ වගේම භාවනා කිරීම කියන මේ ත්‍රිවිධ පුණ්‍ය කර්මයන් ගේ අනුපිළිවෙල මහත්ඵල මහානිසංස ලබා ගන්න වෙන්නේ. දන් දුන්නාම හිත සන්තෝෂ වෙනවා දාණය. සිල් රැක්කහම තමන්ගේ ලෞකික ජීවිතයේ සැපවත් වෙනවා. භාවනා කරාම තමන්ගේ මානසික ඒකාග්‍රතාවය අවබෝධය ජීවිතයේ ස්වභාවය පිළිබඳව අවබෝධ කරගන්න පුළුවන් වන නිසා තමයි දාන සීල භාවනා කියන ත්‍රිවිධ පුණ්‍ය කර්ම අනුපූර්වයෙන් මහත්ඵල මහානිසංස වන පින්කම් හැටියට සඳහන් කරලා තිබෙන්නේ. ඉතින් ඒක තමයි මේ සූත්‍රයේ තිබෙන අදහස. ඒ නිසා අපේ ජීවිතයේට අපි දාන සීල භාවනා කියන පුණ්‍ය කර්මයන් අපි නිරන්තරයෙන් සිද්ධ කරනවා. මේ සිද්ධ කරන්නේත් ඒ කාරණය. ඒ නිසා විශේෂයෙන් බුදුදහමේ සඳහන් වන මේ සූත්‍ර රාශියක් මේ ලියලා තබලා තිබෙන්නේ. ඒ සූත්‍ර අතරින් වේලාම සූත්‍රය අනාථපිණ්ඩික කියන සිටුවරයත් බුදුරජාණන් වහන්සේත් අතර ඇතිවෙච්ච සූත්‍ර දේශනාවක් හැටියට සිහිපත් කරන්න පුළුවන්. අද දවසේ ඒ අම්මගේ ගුණ සිහිපත් කරන මේ වෙලාවේදී මේ සූත්‍ර ධර්මයේ ආශ්‍රයෙන් දාන සීල භාවනා කියන පුණ්‍ය කර්මයන් අපේ ජීවිතයට ලං කර ගැනීම වටින බව මේ අවස්ථාවේ සිහිපත් කරමින් ධර්ම දේශනාවේ මූලික පරමාර්ථය වන මෑණියන් වහන්සේට භවගාමී ජීවිතයේ සැපවත් වේවා සූපත් වේවා පියාණන් වහන්සේ ඇතුළු හැම දිනාටම විශේෂයෙන්ම අසංක මහත්මයා වගේ නෝනා මහත්මිය බලාපොරොත්තු වුණු යහපත් බලාපොරොත්තු ඉෂ්ට ප්‍රාප්ත කරගන්න මානසික ආශිර්වාදයක් බවට මේ පින්කමපත් වේවා කියලා අපි ධර්මදේශනාව අවසන් කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. සාදු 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 තෙරුවන් සරණයි. දැන් බොහොම පින්තාම වටිනා මාතෘකාවක් ධර්ම සූත්‍ර දේශනාවක් මූලික කරගෙන අද දවසට નિયમિત ධර්මානුශාසනාව පවත්වනු ලැබුවේ දාම්වල පියනන්ද පණ්ඩිත හාමුදුරන් වහන්සේ. මේ තුලින් රැස් කරගත් කුසල ශක්තිය ආශිර්වාදයෙන් උන්වහන්සේගේ ජීවිතයටත් නිදුක් නිරෝගී භාවයේ සැලසේවා. සියලු ශාසනික කටයුතු සාර්ථක වේවා. උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයම සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දැන් අපි ඉංග්‍රීසි අනුශාසනාවට යොමු වෙන්නටයි සූදානම් වෙන්නේ.
Namo tassa bhagavato arahato samma sambuddhassa. Homage to the supremely enlightened Lord Buddha. Yancha gahapati velamo brahmano danang adasi mahadananti. Dear devout friends in the Dhamma, today we take the discourse from Anguttara Nikaya, a collection of numerical discourses. The Lord Buddha was in the 6th and the 5th century BC. Then he passed away. 3 months later, the monks got together and collected all the discourses delivered by the Buddha. They put all the discourses into a group of 5 collections at the first Buddhist Council, which is after 3 months of the passing away of the Buddha in the 4th century BC, 483 BC. In that, a group of 5 collections of teachings. The first one is collection of the long discourses, Digha Nikaya, collection of middle-length discourses, Majjhima Nikaya, collection of connected discourses, Samyukta Nikaya, collection of numerical discourses, Anguttara Nikaya, collection of minor discourses, Kuddaka Nikaya. This particular discourse we are going to discuss today, Velāma Sutta, is in the Anguttara Nikaya, the collection of numerical discourses. Anguttara, numerical, means that whatever the Buddha talk about numbers, ones, twos, threes, like that, is very beautifully put together into that. So in that also divided, that collection, that basket also divided into 11 groups. If Buddha has talked about number 1, that has put into 1 group. If Buddha has talked about 2 or 3, subsequently they have put into those groups. So there are 11 parts of that book. This particular sutta in the Navaka Nipata, Nipata means a group, Navaka means 9 numbers. So whatever the Buddha talk about 9 things, they have put into this Velāma Sutta. The simple translation of the Velāma Sutta, Velāma's great giving. Velāma is a name of a Brahmin, spiritual person. Also, this translate the scale of good deeds, because in the contents, Buddha explained the differences of different meritorious activities. Here, the words meritorious is very important. We all need merits. If anyone does not have the merits in the journey of samsara, our life can't be successful or can't have any benefit. So then somebody can remain in the merits, but what Buddha's very special nature, that we need to transform that merits into a different scale of skills. Like we can take the water. Without the water, nothing will survive in this world. But by using the water, if you can make your life more skillful, you can develop the electricity. So likewise, there are many things that you can do.
So Buddha explained how the merits can be changed into a different scales. In this particular discourse, Buddha has mentioned, because it is in the 9th group, Navaka Nipata, Buddha has reminded one of these great Brahmin called Velāma has given 9 types of great danas, a huge dana that someone can't even imagine. So therefore, he was saying that great, even some people can't even imagine that if one person can do such great merits. Buddha said that he was actually, the Velāma was Buddha himself in many lifetime ago. So he was saying that he did that meritorious activity, but unfortunately that was done at a time of no Buddha Sasana. There was no Buddha Sasana. So therefore, even though the scale of merits, scale of things were higher, greater, it did not bear the same results. But when you are doing something at the time of Buddha Sasana, your activities are going to be very different. So something that we all need to take here, that we are living in that period, Buddha Sasana. If we are to come back into this samsara, we will never know what will happen and what time we will be coming. So this Buddha Sasana is not for poor people. This Buddha Sasana is not for rich people either. This Buddha Sasana is for wise people. Pacchattam veditabbo vinyuhi. That is the characteristics of the Dhamma. If you are very poor, you can't do any merits. If you are very rich, you can do many things. But if you are doing at a time of no Buddha Sasana, or if you are doing it for some other purposes, for some other people, without having the knowledge or wisdom, still you will not be able to gain the highest meritorious activity. So that was the idea given. And this particular discourse was delivered to one of the wealthiest person in that time. There were 2 people who spent a lot of money, one of which is called Anathapindika. He was the richest merchant banker and the highest, greatest benefactor of the Buddha. He bought a land, spending so much money. He spread the coins in the huge land and bought that land. And even the person who sold the land, called Jetha, asked something and he gave more. And then built a huge complex of temple in that. And then in his household, all the time, monks are being welcomed. He created a dana hall. Dana means food hall for monks to come at any time. Normally it says 500 monks. If you go today to Dambadiva, India, you can still see this place. And then he used to come to the temple every day. In addition to him, from the eastern side of Jetavana, this monastery, another temple was built by Visakha. We call Purvarama. And you know, she is another very richest person. So therefore, this Anathapindika was Sudatta at a time. He was not Anathapindika. Because of his great philanthropic work, he became eventually Anathapindika. The important thing here we need to understand, when he comes to see the Buddha, Buddha went forth and welcomed him by calling his name Sudatta. He was so amazed. This is how the merits come behind in your life. So when he went into a friend's house before he come to know the Buddha,
and the friend's house was arranging a dana. He asked what is going on. He says there is someone called Buddha. He is coming to our house, and so we are arranging the dana for him. So when he heard the word Buddha, something happened in his life, and he couldn't sleep, and he went very early to the temple before the Buddha come to the house. So then Buddha went forth to the entrance of the temple to welcome. That is how the merits can work. The first day when he listened to the Buddha, this discourse, he became a Sotapanna. I just wanted to highlight here in this discourse enormous amount of knowledge and very important simple characteristics are there to highlight so many things: importance of merits, importance of practicing the right understanding, importance of practicing the different scale of merits. Very important aspects are being highlighted. So then one day he came to, and the Buddha spent nearly 18 years. You know, Buddha was 45 years living in the ministry as a Buddhahood. During that 45 years, he spent nearly 18 years in that temple. So Anathapindika used to go to the temple every day and listen to the Buddha. On this particular day, when he visited the temple, Buddha asked an interesting question. He asked, "Householder, are alms still given in your house?" He gave a very down answer. He said, "Yes, Lord, alms are still given in my house, but they are broken rice and pickled brain." That means kind of a very simple rice and curry. When he heard, you have to imagine the psychological aspect, how that person feeling. The reason, by that time, the richest merchant, wealthiest person has gone very poor, because he has lent some money and people has not returned it. So he is not happy. You know, sometimes we get old, we may think, "Oh, I'm very old now, I can't do any merits." That is not something you should let down yourself, because still you have some other aspects that you can boost your interest. We call Satara Samyak Pradhan Virya, and we can still make a lot of merits in different forms. So that is what Buddha was, a very good friend to Anathapindika, and he was living always very close. So the Buddha really wanted to uplift his spiritual and also morality when he was down in his mind here. So he was saying to this Anathapindika, of course you are giving this type of dana now, but you should not feel like that. You should, because it is not for rich. The amount you spend doesn't matter. Whether it is low or high, the nature comes through the quality of your thinking or giving. And he explained after that there are two different danas. One is called Sappurisha dana, the other one is called Asappurisha dana. Sappurisha dana, which is done by integrity, Asatpurisha dana without integrity. So Asatpurisha dana, the dana giving with no integrity, has 5 characteristics. Here, as Buddhist, we are doing merits. We need to learn this very important thing. He says, if someone does merits with 5 things, with 5 characteristics, you will still bear the benefits, but you will not have the real benefits to be enjoyed. So what are those 5 things? Some people give dana with inattentively. They are not really giving things with more presentable manner. You know, if you are giving something, you pack it very well, you put some nice decorations or whatever, you do it very attentively. Some people don't do it. They just take it and give it away.
And then some people do give dana disrespectfully. You have to do, for example, if you give something to the monks, you give always with both hands. If you are giving it one hand, that means you are giving it disrespectfully. And then the third characteristic of the asatpurusha dana, not with one's own hand. You ask someone, oh, this person is here, can you take this and give it to him? Like that. So that means you are not giving in your hand, you ask someone else or use someone else to do it. That is called asatpurusha dana. And the other one is called throwing it away, not really giving it. And also giving something that you don't feel any benefit of it. So normally you think, oh, I have this, I am not using this, I don't have any benefit, so I'm going to give it to someone. The likewise, so you are giving it something that you don't find any interest. Also, you might be like this throwing away, giving it. You know, sometimes some people, I have seen some parents encouraging and guiding the children, or sometimes family members don't do like that. That means those characteristics needs to be there when you are practicing the giving. And then the final one, asatpurusha dana characteristics, giving dana, not believing the results of it. We call karma saha vipaka. If someone is doing the dana with attentively, respectfully, with on hand, and not like throwing, but giving very decent manner, and also with the belief of karma and vipaka, that is called satpurusha dana. So this is explained also in the asatpurusha dana sutta in Anguttara Nikaya. It explained there as well. So Buddha said that if you are doing that, you still have a very good merits. Then Buddha remind him an old story. He says, once there was a Brahmin called Velāma. In fact, that was the Buddha himself. And he says that Velāma gave a Mahadana. It's not a simple dana, great dana. So what was this great dana? There are 9 types of things he gave. 84,000 gold bowls filled with silver. 84,000 silver bowls filled with gold. 84,000 copper bowls filled with gems. 84,000 elephants with all the gold ornaments. 84,000 chariots spread with lion skins, tiger skins, leopard skins. 84,000 milk cows. 84,000 maidens, young girls, adored with jewelries and earrings and everything. 84,000 beddings with all the linens and everything, fine cotton, fine silk. He has given 84,000 of those. And finally it says, to explain about the food and drink, is like an ocean, is like a river, uncountable, what this Velāma, Brahmin named Velāma, has given. But then Buddha said to this Anathapindika, even though that was a higher dana, big dana, but it was not bearing the right benefit because he has done that at a time of no Buddha. There is no dispensation, sasana. Then Buddha explained how one can really make the meritorious deed more powerful. He says, even though if someone can offer one individual, here comes a one person, not 84,000. If that person is Sotapanna, stream entry, that dana is greater than those 9 types of Mahadana. And then even if someone gives 100 of stream entry, if one gives one's returner, one individual who is one's returner, that dana is greater than hundreds of stream enterers. And then it goes further, if someone gives dana to non-returner, one individual,
that individual offering is greater than 100 of one's returners. If someone is giving one arahant, that dana is more scale, more greater than hundreds of non-returners. And then he goes into explaining another scale. If someone gives one Pacheka Buddha, private Buddha or silent Buddha, that one individual dana is greater than 100 of arahant. Then if one give a dana to one Samma Sambuddha here means Tathagata. That means one who has come to the full realization. Pacheka Buddhas can't have a dispensation sasana. There is no disciples because he can't have that. He's not in the ability or the blessings of that. Whereas if someone give one Samma Sambuddha, that dana is a greater than 100 of Pacheka Buddhas. That is the end of individual dana. Samma Sambuddha is the individual that we can get the highest when you offer into an individual person. And then Buddha says, if you give dana to the Maha Sangha, community of monks, that is greater than giving a Samma Sambuddha. So therefore, when you do the dana for Maha Sangha is greater. And then he goes further and says, if someone support or establish or put together a Buddhist temple, that is greater than even giving a Sangika dana, a community of monks. Sometimes you may not be able to build a temple, but maybe a room in a temple, or maybe giving one packet of cement or a tile to the temple, or once a month you make a standing order or make a contribution for the temple fund, and that way you can participate into that meritorious activity. Even in another time, Buddha in the Dhammapada explained, if someone gives a temple, it gives everything. So if you wanted to get everything, that is the meritorious activity that someone need to practice. And then he says, even than that, there is another greater meritorious activity. Rather than giving a temple, if someone take the refuge in the Buddha Dhamma Sangha, this is very important. If someone truly, this is not a, we normally say Buddhan Saranang Gacchami, Dhamman Saranang Gacchami 1,100,000 times. But if someone truly take the refuge in the Buddha Dhamma Sangha, that is greater than offering or establishing, building a temple. And it goes further. If someone observe the 5 precepts, take the precepts, and that is greater than even taking the 3 refuges. And then he goes further. If someone practice loving kindness meditation, that is the amount of time he was explaining, the time it takes to smell a flower. If someone practice loving kindness, you know that there are 4 sublime qualities, and there are different ways to practice the loving kindness. If you practice loving kindness for different directions, that is a different type of loving kindness. You can practice the loving kindness to yourself, to your near dear ones, your difficult ones, your neutral people. That's a different type of loving kindness practice. So those are, even though here explain is like loving kindness, here Buddha try to explain the importance of samatha bhavana, contemplations. The highest that one can go in that practice is called jhana, deep absorptions. And then if someone practice this meditation, loving kindness meditation or samatha bhavana, at least for millisecond that takes to smell a flower, you get more merits than
the Velāma's dana, Velāma given the dana, big dana, you get more merits. Then Buddha goes into and explain, if someone practice anicca, the impermanence, for at least a snap of a finger time, that person gets the highest dana. Why it is that? Buddha's teaching all the time goes in a gradual development. Somebody has to, even Buddha when he was giving a talk, Dana Kata, Sila Kata, Sagga Kata, so he has the order of giving a talk. So he start with the Dana and then he goes take the people into Sila. Without the Sila, Dana would not come to the right place. And then he goes into the meditation. Meditation means you got to have the clear, still mind. That is very important part. Then meditation after, what is that we call panya or insight aspect, vidarshana, that is where this anatta, that means impermanent comes. That was the end. Buddha said, if someone practice the impermanence, that brings more merit. So that is the end Buddha explained to this Sanatapindika, that is the highest meritorious activity one can do. Because when somebody practice anatta, impermanence, that person will understand the dukkha. In the Girimananda Sutta, this explain how one can really practice the impermanence. Anatta sanya, anicca sanya, asubha sanya, very beautifully explained in the Girimananda Sutta. And then when somebody practiced that, the person started to understand the suffering, which is Four Noble Truth. As a result, that person understand the anatma, anicca, dukkha, anatma. Anatma means no self nature. Nothing belongs to us. In this world, we can't claim anything. Even though we have the relationship, mother, father, brothers, things like that, at the end of the day, it does not bring any connection, because everything in this world is subject to perish. That is what the Buddha wanted to explain. So when the Buddha was explaining that, he was explaining a full path of liberation. It is not just about the dana. Many people take this discourse to explain the benefits of dana, great scale of dana, but Buddha has always given a full path for liberation, how one can be cultivated. So that was the reflection given in this Velāma Sutta in the Anguttara Nikaya numerical discourse, Navaka Nipata, group of 9, Velāma Sutta. Velāma is house Brahmin. It was Buddha himself many lifetime ago. He has given a dana, but by that time it was not at the time of a Buddha Sasana. But Buddha admonished to this Anathapindika, you should never get yourself down or discouraged, because you have many more opportunities right now. Even though you are very poor, you should have Saddha Dana, Sila Dana, Sutta Dana, Chaga Dana, Panya Dana. So you have so much of wealth. Don't lose a single moment of this very life and engage in the Dhamma. Get the wisdom and make the most. By that time he was Sotapanna. He has once someone becomes Sotapanna, only 7 lifetime, no more. Once someone go to the stage 2, non-returner, once returner, that's only 1 life. Once someone reach into the non-return, no more birth. Once someone attain the enlightenment, arahanthood, that is the end of this suffering, journey of birth and death cycle. How one can do that? By realizing the Four Noble Truths, where this samsara is being tied with 10 fetters, dasa sangyojana. If the person take off the first 3, that person attain the stream enterer Sotapanna. If the 4th and 5th fetters are being weakened, that person attain the
Sakadagami, once returner. If the person completely eliminate the fourth and the fifth fetters, that person is completely gain the non-returning nature, Anagami. And the person has completely eradicated the number 6 to the 10, last 5 fetters, then the person become enlightened. So here it has been very clearly mentioned the path of liberation. Nothing has hidden, nothing is dogmatic and complicated. Therefore, we all need to look into this discourse and the teaching of the Buddha. May this be a great blessing for you all. Also, may this the merits of this Dhamma Dana program be a great meritorious activity for the main sponsors of the today, and their aspirations be fulfilled. May the Mother Mrs. Suranjini Seneviratne rejoice on these merits on this special day of her life, the birthday, which she took a human birth and was able to spend many good life, many good years by doing meritorious activity and contributing to children to the world. Especially daughter Sangeetha is a very close devotee of the temple. She is regularly come to these programs, listen to this program, engage in conversation together with Asanga Mahatma, and as young people to be that involved and finding that interest is a great thing for us can see. Those seeds come from parents. I think they have led the seeds very well. That means those are from good trees. Good trees produce good fruits, good seeds. That seeds will continue to develop more good into the world. So may these merits be with you all, and especially we can't forgotten the living fathers and the mother of Asanga Mahatma. May they also have the good health and happiness. Also, few of their relatives, aunties and uncles and so many people are joining here today. May they equally benefit this meritorious activity from this Velāma Sutta insight Buddha given us in this wonderful discourse. So many insights for us to gain a lot of wisdom. May this Dhamma be a great blessing for you all. May you attain the supreme bliss of Nibbana. Sadhu, sadhu, sadhu. Now I will pass on to our Dr. Ajit Silva to continue the Dhamma discussion. Sadhu, Avasara. So that was a very wonderful and very illuminating discussion. I have heard this sutta before, but our Bante Mehamdru කියපු විදියට අද ධර්ම දේශනාවේදී මට ඒක ගැන බොහොම සතුටුයි. ඒක අර Hamdru, one thing that stuck in my mind is he said, do not lose one single moment where you can achieve a big meritorious activity. You don't have to spend a lot of time. Dana is very important. It reforms your mind. It reforms your whole person. But within a short amount of time, you can still gain a lot of merit by, as Hamdru described, following the meditations of loving kindness, etc. So that every time I hear it, and especially that I felt that very strongly, I'm sure each of you have benefited from it. Can I please take one moment to mention something very special? Hamdru සඳහන් කරා අපේ මේ එක්තරා මදහරියේදී මේ ලොකු දානයක් දුන්නට වඩා ඊටත් වඩා පිනක් ලැබෙනවා මේ විහාරස්ථානයක් හදුවහම කියලා. Right now මම මේ ඉංග්‍රීසියෙන් සිංහලෙන් සමාවෙන්න දෙකක් කතා කරනවට
මේ අවස්ථාවේදී අපේ විහාරස්ථානයේ අපි කවුරුත් ආයක පින්වතුන් එකතු වෙලා අපේ විහාරස්ථානය ස්ථාපිත කරන්න. ඒ කියන්නේ අපේමම අලුතෙන්ම විහාරස්ථානයක් හදන්න අපි ඉඩමක් දැන්ටම මේ අපේ සමිතියෙන් ඔක්කොමලා එකතු වෙලා ඒක ගැන මේ බලාපොරොත්තු වෙනවා. අපි බලාපොරොත්තු වෙනවා තා ටික කාලයක් යනකොට මේක සෑහෙන ටිකක් කල් යන දෙයක්. එංගලන්තේ අපි ඉන්න ප්‍රදේශයේ මිල්ටන් කීන්ස් ප්‍රදේශයේ ගත්තු ඉඩමේ ලංකාවේ ස්වරූපයට ඒ ආකාරයටම අපර ඒ ලස්සන මේ විදියට අපි දැන්ටම එකක් කරන්න මේ සූදානම් වෙමින් සිටිනවා. ඉතින් යම් ආස්වාදිත මේක කරන වෙලාවට අපේ සහභාගී වෙන හැමෝටම අපි දන්නවනම් ඒ කවුරුත් ඒක ගැන හිතලා සතුටු වෙන්න කියලා තමයි මේ අවස්ථාවේදී මම දැනුම් දෙන්න කැමතියි. ප්‍රශ්න අර හාමුදුරුවෝ කිව්වා වගේ මම හිතනවා පොඩ්ඩක් අපේ ගැන මොන හරි ප්‍රශ්න if you have any queries questions please put forward පොඩ්ඩක් හරි දෙයක් සාකච්ඡාවකින් අපිට තවත් දෙයක් පැහැදිලි කරගන්න පුළුවන් මේ හාමුදුරුවෝ ඉන්න මේ වටිනා අවස්ථාවේදී. So I invite anyone to in fact everybody can unmute and one person can speak at a time. ප්‍රශ්නයක් මොනවා හරි ඒ ගැන අහන්න තියෙනවා නම් පැහැදිලි කරගන්න කරුණාකරලා ඒක මේ හොඳ වෙලාව මේකෙන් ප්‍රයෝජනය ගන්න කියලා මම ආරාධනා කරනවා. සාමාන්‍යයෙන් අසංගත එහෙම සංගීතයට එහෙම තියෙන ප්‍රශ්න නේද? හැබැයි මට තේරෙනවා මේ අවස්ථාවේ ලංකාවේ හුඟක් වෙලා කාල වේලා පහුවලා හින්දාත් අපිට මේ වැඩි වෙලාවම ගත ගන්න හම්බ වෙන්නේ නැහැ. මම හිතනවා අඩි 5ක් ගත කරාට ඒකේ ලොකු වෙනසක් වෙන්නේ නැහැ. පුළුවන් නම් ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. අපි මේ වෙලාවේදී ආශිර්වාද කරනවා සෙත් පතනවා අපේ චන්ද්‍රා දොඩන්වැල මෑණියන් සම්බන්ධ වෙනවා ලංකාවේ ඉඳගෙන. ඉතින් එතුමිය බොහොම උනන්දුවෙන් මේ ධර්ම වැඩසටහනට සම්බන්ධ වෙනවා. එතුමියටත් සුබ උපන්දිනයක් කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මේ උතුම් මනුස්ස ජීවිතයක් ලැබපු අවස්ථාවේ මේ බඳු පින්කම් වලට සම්බන්ධ වෙලා ජීවිතයේ පිනෙන් බබළුවා ගන්නට, ජීවිතයේ පිනෙන් ආශිර්වාද කරගන්නට මේ අවස්ථාවට සම්බන්ධ වෙලා කටයුතු කිරීම ගැන, ඒ වගේම එතුමිය විශේෂයෙන්ම බොහොම ළඟ කෙනෙක් සුරංජනී සෙනවිරත්න මෑණියන්ගේ. ඉතින් අද දවසේ සම්බන්ධ වෙනවා එතුමියගේ උපන්දිනය. අපි එතුමියටත් ආශිර්වාද කරනවා නිදුක් නිරෝගී වාසනාවන්ත උපන්දිනයක් වේවා කියලා. ඉතින් විශේෂයෙන් සමහර වෙලාවට මේක ඩිස්කනෙක්ට් වුණොත් කනෙක්ෂන් එක ඊට කලින් තමයි මේක මතක් කළේ. මේ සමහරට එතුමිය මේ වෙලාවේ බොහොම ආශාවෙන් මේ පින්කමට සම්බන්ධ වෙනවා. ඉතින් එතුමියටත් අපි සෙත් පතනවා. චන්ද්‍රා දොඩන්වල නැන්දට සංගීතනෝනගේ සංඝ මහත්මයාගේ නැන්දට නිදුක් නිරෝගී වාසනාවන්ත සුබ උපන්දිනයක් වේවා. තව තවත් ධර්මයේම දියුණු කරගෙන මේ ජීවිතයේ උසස්ම මනුස්ස ප්‍රතිලාභය ලබා ගන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. අපි එහෙනම් ධර්ම සාකච්ඡාවට අදාළ සමහර වෙලාවට ඔබට යම්කිසි ප්‍රශ්නයක් නෙමෙයි අදහසක් කියන්නත් පුළුවන්. ටික වෙලාවක් අපි ධර්ම සාකච්ඡාව කරමු. සුළු වැඩි කාලයක් නෙවෙයි බොහොම සුළු මොහොතක් එක ප්‍රශ්නයක් දෙකක් හරි අපි තියෙනවා නම් කරුණාකරලා ඉදිරිපත් කරන්න දැන්ට. අපේ හැමෝටම දැන් අපි දානයක් දෙනකොට අපි කොහොමද දානයක් දිය යුත්තේ? කියන්නේ මොකද්ද අපි කියන්නේ දානයක් දෙනකොට දැන් අපි සමහරලාට අනිච්චානුකව හිතලා දෙනවා ක්‍රියාවන් කරනවා. එතකොට ඒ වගේ ප්‍රතිලාභ කොහොමද ඊට පස්සේ අපි ඉච්ඡානුකව හිතලා කරනවා නම් කොහොමද ඒ දානය දෙන්නේ? මොකද්ද හරි මග? ඒ කියන්නේ දානයක් දෙනකොට දෙන විදිහ මම කියන්නේ දැන් අපි භාවනාව කරනවා නම් කියන්නේ භාවනාව තමයි අපිට කරන්න පුළුවන් ලොකුම දේ. ඒ විදිහට ගත්තොත් එහෙනම් කොහොමද දානයක් දෙනකොට දාන දෙන්නේ? මගේ අදහස නම් භාවනාව ලොකුම දේ තමයි. නමුත් දානයත් ඊටාම වැදගත් දෙයක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දන් දුන්නම ලැබෙන දෙයක් තමයි දානය කියන්න පුළුවන්. ආමිස දාන තියෙනවා. අබේ දාන තියෙනවා. ඊට පස්සේ ප්‍රතිපත්ති දාන තියෙනවා.
ඊට පස්සේ ওই විදිහේ විවිධ දාන වර්ග තියෙනවා. ඒ හැම දාන වර්ගයකම ගොඩාක් ප්‍රතිඵල තියෙනවා. එතකොට බුදුහාමුදුරුවෝ දාන සූත්‍රය කියලා එකක් දේශනා කරලා තිනවා. ඒ සූත්‍රයේදී දානයක් දෙනකොට මූලිකම ලක්ෂණය තමයි රාග, ද්වේෂ, මෝහ වලින් තොරව දන් දෙන්න ඕනේ කියලා තියෙනවා. එතකොට දෙන ප්‍රමාණයවත් දෙන්නේ කාටදවත් අදාළ නැති වුණත් Taman රාග, ද්වේෂ, මෝහ වලින් තොරව දෙනවා නම් විශාල පිනක් රැස් වෙනවා. එතකොට දෙන කෙනා අනුවත් දන් දෙනවා. විශේෂයෙන් තවත් සූත්‍රයකදී බුදුහාමුදුරෝ දේශනා කළා තියෙනවා දෙන කෙනාගේ පැහැදීම, ශ්‍රද්ධාව, සීලය අනුවත් දාණය පිරිසිදු වෙනවා. එතකොට ගන්න කෙනා කවුරු වුණත් ප්‍රශ්නයක් නැහැ. දුස්සීල වුණත් කමක් නැහැ, සිල්වත් වුණත් කමක් නැහැ. ඒක අපිට ආදාළ නැහැ. හැබැයි ගන්න කෙනාත් රෙසිපියනුත් සිල්වත් නම්, ගුණවත් නම්, දෙන කෙනා සිල්වත් නැත්තම්, දෙන කෙනා දුස්සීලයක් නම් ඒත් පිනක් සිද්ධ වෙනවා. හැබැයි මේ දෙකම සිද්ධ වෙනවා නම් ඒත් පිනක් සිද්ධ වෙනවා. ওই විදිහට දානය කියන එකේ විශාල ආනිසංස රාශියක් තියෙනවා. ඊටාම බුදුහාමුදුරුවෝ හැම තැනකදීම දානය තමයි ඉස්සෙල්ලා පුරුදු කරේ. දස පාරමිතා ගත්තත්, දස පුණ්‍යක්‍රියා ගත්තත් දානය කියන එක ඊටාම වටිනා දෙයක්. ඒකට ධර්ම දාණය වෙන්න පුළුවන්, අබේ දාණය වෙන්න පුළුවන්. ඒ ආදි වශයෙන් නොඑක ආකාර විදිහට දාණය පුරුදු කරන්නට ඕනේ. එතකොට දාණයෙන් නතර නොවි අපි ඊට එහාට යන එක තමයි බුදුහාමුදුරුවෝ ඒක කරන ගමන් Taman සීලයක ගන්න ඕනේ. සීලේ නැතුව දන් දුන්නොත් සතර අපායකට යනවා. දැන් සමහර බල්ලෝ ඉන්නවා මිනිස්සුන්ට වඩා සැප විඳිනවා. බෙන්ස් එකේ ඉස්සරහා සීට් එකේ යන්නේ. නමුත් තිරිසන් ආත්මයක ඉන්නේ. හොඳට දීලා තියෙනවා. නමුත් සීලයෙන් තමයි යන තැන තීරණය කරන්නේ. දැන් අපි හිතනවා අපි එංගලන්තයට යනවා කියලා. ලංකාවේ ඉඳලා එංගලන්තය කියන්නේ යන තැන. ඒ වගේ භවය තීරණය කරන්නේ සීලයෙන්. තිරිසන් භවයකට යනවද, මනුස්ස භවයකට යනවද, බ්‍රහ්ම තලයකට යනවද? ඒ සීලය නිසා. ඒ තැනට ගිහිල්ලා එංගලන්තයට ගිහිල්ලා අපි මොන විදියටද සැප විඳින්නේ කියලා. දැන් ඔය වේලාම සූත්‍රයේදී බුදුහාඳුරෝ පැහැදිලි කරන සත්පුරුෂ දාන දෙනකොට අසත්පුරුෂ දානයක් දුන්නා නම් සමහර වෙලාවට දරුවෝ හම්බෙනවලු කීකරුකමක් නැහැ. ඇහුම්කන් දෙන්නේ නැහැ. සමන් ව්‍යාපාරයක් පටන් ගත්තත් සේවකයෝ හම්බෙනවලු. ඒගොල්ලොත් Tamanට ඕන දේවල් කරන්නේ. හරි ස්ට්‍රෙස් එකක් එනවා ඊට පස්සේ. Tamanට හිතුවක්කාර ගතිය එනවා. මොකද අර without giving දීලා තියෙන්නේ සකස් කරලා දීලා නැහැ. ගෞරවයෙන් දීලා නැහැ. අතින් දීලා නැහැ. ඊළඟට දෙන්න දීලා තියෙන්නේ නිකන් අර මේ නිකන් එපා වෙන විදියට නිකන් වීසි කරලා දාලා. එහෙම නැත්නම් කර්මයේ කර්මඵල විශ්වාස කරගෙන දන් දීලා නැහැ. ඔය හැම කැරක්ටරිස්ටික්ස් එකක්ම හැම ලක්ෂණයක්ම ඉතා වැදගත් වෙනවා දානයේදී අපි දැනගත යුතු විවිධ විදියට ඒක ශක්තිමත් කරගත යුතු ආකාරය. ඒ නිසා දානය නතර නොවි බුදුහාමුදුරුවෝ සීලයත් ඒකට එකතු කරගන්න කියලා දිනවා. සීලයෙන් තමයි අපි භවයක් තීරණය කරන්නේ. එතකොට සීලයෙන් විතරක් මදි. දැන් තපෝ වුට්ටි කියලා තියෙනවා. තපෝ වුට්ටි කියලා කියන්නේ අපි බීජයක් ගත්තම බීජයට වතුර තියෙන්න ඕන පැලයක් එන්න නම්. අන්න ඒ වතුර ඒ තපස තමයි වතුර තමයි සීලය කියලා කියන්නේ. ඒ නිසා මේ දානය බීජයක් නම් ඒකේ නිවැරදි ප්‍රතිඵල ගන්න බැහැලු සීලය නැතුව. එතකොට සීලයෙන් නතර නොවි ඒක භාවනාවක් කරගන්නට ඕනේ. භාවනාවක් කරගන්නවා කියලා කියන්නේ රාග දේශ මෝහ නැතුව කරන, තැම්පත් හිතින් කරන, අරමුණු කරගෙන කරන්නේ. ඒක භාවනාවකින් නතර වෙන්න එපා. ඒක ප්‍රඥාවට. සීල සමාධි ප්‍රඥා කියන දර්ශනයට ගෙනියන. ප්‍රඥාව කියලා කියන්නේ මේකත් කවදා හරි නැති වෙලා යනවා. මේකත් අනිත්‍යයි. දැන් අනාථපිණ්ඩික සිටුතුමා දුක් වෙනවා මම වෙනද වගේ මට දන් දෙන්න බෑ කියලා. එයා තමයි ඒ ප්‍රදේශයේ හිටපු ධනවත්ම කෙනා. හැබැයි ඔබ කොච්චර ධනවත් වුණත් ධනය කියන්නේ භෞතික දෙයක්. ඒක නැති වෙන්න පුළුවන්. ඔබට රස්සාව අද හොඳ රස්සාවක් එන්න පුළුවන්. හෙට ඒ රස්සාව නැති වෙන්න පුළුවන්. මේක තමයි අනිත්‍ය කියලා කියන්නේ. මෙන්න මේක තේරුම් ගත්තාම ඒක තමයි ප්‍රඥාව කියලා කියන්නේ. ඒක තමයි අවසානය කියලා. දැන් සමහර අපේ අම්මලා තාත්තලා හරියට දුක් වෙනවා අනේ මට වෙනද වගේ පන්සල් යන්න බෑ. හැබැයි එහෙම වෙනවා යන්න පුළුවන් කාලේ ගියේ නැත්තම්. එතකොට අර නිකන් මේ දුර්වල වෙච්ච කොකෙක් වතුර නැති විලක ඉන්නවා වගේ වෙනවා කියලා තිනවා වයසට ගිහිල්ලා එහෙම කර. ඒ නිසා තිඤ්ඤ මඤ්ඤ තරං යාමං Tamanට පුළුවන් කාලේ අප්‍රමාදව කටයුතු කරගන්න කියලා තමයි බුදුහාමුදුරෝ දේශනා කරලා තියෙන්නේ. එහෙම නැති වුණොත් ඔන්න වයසට දැන් අනාථපිණ්ඩික සිතුමාට එහෙම දුක් වෙන්න හේතුවක් නැහැ. එතුමා ඇති තරම් පින් කරගෙන තියෙනවා. ධනය අතින්ද, ශක්තිය අතින්ද, හැම අතින්ද.
අන්න ඒ මනස හදන්න තමයි බුදුහාමුදුරුවෝ වේලාම සූත්‍රයේ දේශනා කරන්නේ. බුදුහාමුදුරුවෝ කියන ඔයා වගේ නෙමෙයි මම වේලාම කියන බ්‍රාහ්මණයා වෙලා මෙන්න මේ 84000 ඒවා දීලා තිනවා 9ක්. හැබැයි ඒක ඔයාට මේ ලැබිච්ච අවස්ථාව තරම් එච්චර වටිනාකමක් නැහැ. ඔයා මේ ඉන්නේ බුද්ධ ශාසනයක් තියෙන කාලෙක. ඔයා තප්පරයක් මෛත්‍රී භාවනාව කළොත් මලක් හිඹින ප්‍රමාණයක්. ඔයා ඇසුරු සනක් මේ ඇඟිලි දෙක එකතු කරලා ගහන ප්‍රමාණයකට අනිත්‍ය සංඥාව වැඩුවොත් ඔයාට ඊට වඩා මහා පිනක් රැස් වෙන නිසා දුක් වෙන්න එපා. සල්ලි තියෙනවා, සල්ලි නැති වෙනවා, අපි ඉන්නවා, අපි මැරෙනවා, අපි ලෙඩ වෙනවා, මොන දේ වුණත් ඒවා ඔක්කොම වෙන්නේ මේ භෞතික කයට අපේ සිත හයිය කරගත්තොත් අපි දිනනවා කියන එක තමයි එතනදී සඳහන් කරන්නේ. සාදු සාදු බොහොම ලස්සන පැහැදිලි කිරීමක්. මේ අසංගගේ තව තියෙනවද ප්‍රශ්න ඒ ගැන තව? නෑ මට තව පැහැදිලි කිරීමක් ඕනේ අපේ ආම්දුරන්ගෙන්. ඒ කියන්නේ දැන් අපි දානය දෙනකොට දැන් අපි දන්නවා නම් දැන් විශේෂයෙන් මේක වෙනවා මේ හරියට එංගලන්තේ පාරට ගිහිල්ලා අපි පාරේ ඉන්නවා ළමයි අපි අනිවාර්යයෙන්ම දන්නවා ඒ කට්ටිය කුඩු පාවිච්චි කරනවා කියලා. ඒකට ගොඩක් වෙලාවට ඇවිල්ලා මේ සල්ලි ඉල්ලනවා හරි මොන හරි ගන්න. අපි ගොඩක් වෙලාවට කරන්නේ එහෙම දෙයක් වුණොත් එහෙම කෑමක් අරගෙන දෙනවා. ඒකට ඒ කියන්නේ යාට කුඩු පාවිච්චි නොකරන්න. නමුත් සමහර වෙලාවට දැන් අපි ඒ දෙයට අපි දැන් සල්ලි දුන්නා කියමුකෝ මොකක් හරි හේතුවකට අපි හැමදෙරි දන්නේ නැතුව හරි. ඒකට ඒ කට්ටිය පාවිච්චි කරොත් ඒකෙන් අපිට පවක් වෙනවා. නෑ මම දැන් පහුගිය සතියේ යුරෝපෙට ගියා. මාත් එක තව දෙන්නෙක් ගියා. අපි උඩ ඉන්නකොට තරුණ කපල් එකක් ඒ රටේ උදවිය ටිකක් දුප්පත් රටකට ගියේ. ඇවිල්ලා කව බස් එක යන සල්ලි නෑ ට්‍රැවලින් බෑග් දෙකකුත් තරම් පුළුවන් නම් මේ සල්ලි කීයක් හරි දෙන්න කියලා. පාර මාත් එක්ක ගිහපු දායක මහත්තයෙක් කිව්වා අපි කාඩ් විතරයි පාවිච්චි කරන්නේ සල්ලි නෑ අතේ කියලා. ඊට පස්සේ පල්ලෙහාට ගියා අපේ ටැක්සිය ගන්න. එතකොට මේ දෙන්න ගිහලා කැසිනෝ ගහනවා. එතකොට ඒක තමයි ඒගොල්ලෝගේ ජොබ් එක. ඒ වගේ මට වෙලා තිනවා මම කොළඹ ඉඳලා හැමදාම පේරාදෙණි විශ්වවිද්‍යාලයට යනවා මාසෙකට දෙපාරක් විතර. එක දවසක් වයසක තාත්තා කෙනෙක් ඇවිල්ලා කිව්වා අනේ හාමුදුරනේ මට කුරුණෑගලට යන්න ටිකට් එකක් ගන්න මගේ පර්ස් එක නැති වුණා කියලා. පාර මං හව උදේට කාලා දින්නේ නෑ කිව්වම ඒ පාර කන්නක් දීලා ටිකට් එකට 3 ගුණයකට සල්ලිත් දීලා මං කොහෙනම් යන්න කියලා තාත්තා කෙනෙක් වගේනේ. අනේ මට ආපහු මාස 5කට පස්සේ ඇවිල්ලා ඒ මිනිස්සයා මේ කතාවම කියනවා ඉදගෙන. බලන් ගියාම ඒක ඒ වගේ අත්දැකීම් ගොඩක් මට තියෙනවා. නමුත් අපි කල්පනා කරන්න ඕනේ එතන අර කියපු විදියට අර ගන්න කෙනා මොන දෙයකට ගත්තත් අපිට ප්‍රශ්නයක් නැහැ. අපි හරියට ඒක අපේ හිතින් දුන්නා නම් අපිට අප්‍රමාණ පිනක් සිද්ධ වෙනවා. හැබැයි ගන්න කෙනාට තමයි ඒකේ ප්‍රශ්නේ තියෙන්නේ. එයා අරගෙන මොනවද කරේ ඒක එයා ගෙවා ගන්නවා. අපිට වැඩක් නැහැ. එයා ගිහිල්ලා මොනවා කර වැඩක් තියෙනවා. නමුත් එimhe කල්පනා කරලා දෙනවා නම් නමුත් ඒක එයා කරගන්න දෙයි. අපි හිතා ගන්නවා නම් මහා සංඝරත්නය හරි අපි හිතා ගන්නවා නම් මෙයා සිල්වත් කෙනෙක්, මෙයා මිනිස්සෙක් කියන ඒ අපේ සිතිවිල්ල අපි හරියට විතර ගන්නවා නම් බුදුහාමුදුරුවෝ පැහැදිලිවම කියලා තියෙනවා එතන. දෙන කෙනාගේ සිතිවිල්ල, දෙන කෙනාගේ අවබෝධය හොඳ නම් එයාට හුඟක් පින් රැස් වෙනවා. හැබැයි දීපු දේත් ප්‍රයෝජනයක් පිණිස හේතු වෙනවා නම් හිතන රක් කරගන්න හොඳ නැහැ කොයිලාවකවත්. අනේ මෙයා මෙහෙම දෙයක් කරානේ කියලා දැන් මම දුන්නා. මෙයා ගිහිල්ලා මත්ද්‍රව්‍ය ගත්ත කියලා මගේ හිතන රක් කරගත්තොත් මම දීපු එකේ වටිනාකමක් නැති වෙනවා. මම දුන්නේ ඒ මොහොතේ ඒ හොඳ සිතින් එයාගේ ජීවිතේ කවදා හරි ඒක යහපතක් වේවා කියලා නිතරම මෛත්‍රිය වඩන්න ඕනේ. මෙයා දැන් මේ දේ කරනවා නමුත් කවදා හරි ජීවිතේ මෙයා මෙතනින් ගොඩ ගිහින් සංසාරේ මොකද අපි හැමෝම අඩුපාඩු තියෙන උදවිය. අපිට ඕනම කෙනෙකුට අපෙන් අඩුපාඩු වෙන්න පුළුවන්. අපේ ජීවිතවල අපි වැටුනොත් ඒ තත්ත්වෙට මොකද වෙන්නේ? අපි ඇල්කොහොලික් කෙනෙක් වුණොත්, අපි ඩ්‍රග් ඇඩික්ට් කෙනෙක් වුණොත්, they are very helpless. they can't. ඒ නිසා නිතරම මහා කරුණාවෙන් තමයි බුදුහාමුදුරුවෝ මිනිස්සු වෙනස් කරේ. කවදාවත් බුදුහාමුදුරුවෝ තරහෙන් වෛරයෙන් කවුරුවත් වෙනස් කරන්න ගියේ නෑ. අපි ඕන කෙනෙකුට මේ මානසික මට්ටමට වැටෙන්න පුළුවන්. වැටුනොත් ඉවරයි. ඒක මනස කියන්නේ අන්න ඒ වගේ දෙයක්. ඒ නිසා අපි නිතරම කල්පනා කරනවා අනේ අර මිනිස්සයාට මම කරපු උදව්වෙන් උපකාරයෙන් එතකොට එතනම භාවනාවක් වෙලා. එතකොට එතන මෛත්‍රියකුත් වැඩිලා. එතකොට එතන අනිත්‍යතාවයත් වැඩිලා. තමන්ගේ කුසලය රැස් වෙනවා. ඒ නිසා පින් කරන්න ලේසි. ඒ පින නැති කරගන්නත් එච්චර වෙල යන්නේ නැහැ අපේ හිතන රක් කරගත්තොත්. මම හිතන්නේ ඒක අපේ හාමුදුරන්ටත් පොඩි අවස්ථාවක් දෙමු. ඒකට උත්තරයක් දෙන්න. ඒක මේ සතුටු වෙන්න
පිනක් කරලා සතුටු වෙන්නේ කොහොමද කියන කාරණේනේ දැන් අපි ප්‍රධාන වශයෙන් අර මූලාශ්‍රයක් හැටියට කියන්න අපහසු වුණත් දානයක් දෙනකොට අවස්ථා තුනක සිත පිහිටුවානලුනේ పూర్ව චේතනාව. ඒ කියන්නේ දාන දෙන්න පෙර ඒ වගේම දෙන අවස්ථාවේ. දැන් ඒ වගේ දුන්නට පස්සේ අවස්ථා තුනක් තියෙනවා. මට හිතෙන්නේ මේ අවස්ථා තුනට ගැලපෙන්න හිත හදාගෙන දුන්න නම් හරි කියලා. දාන දෙන්නේ අපි කාටද දෙන්නේ කියන එකටත් කාටද දෙන්නේ పూర్ව චේතනාවනේ. අපි දෙන්නේ මේ නිසා. අපි දෙන ප්‍රමාණය මේකයි. දෙන අවස්ථාවේ සතුටෙන් දෙනවා. දුන්නට පස්සේ තමන්ගේ ධනය ඉක්මලා ගියාම ඔන්න පුදජන ස්වභාවය තමයි ඇයි අපි මේක කළේ. දැන් හාඳුරන්න දන් දුන්නාම ඕක හිතෙන්නේ නැහැ. නමුත් තමන් ගාව තියෙන වෙන දේපලක් ඊළඟට තව වෙන මොනවා හරි දෙයක් දුන්නාම පසුතැවෙනවනේ. ඇයි මං මේක කළේ? දැන් අපි දැන් ළමයෙකුට ශිෂ්‍යත්වයක් දීලා ඒ ළමයා ආදිශි විභාගේ පාස් වෙලා කතා කරන එක කිව්වේ නැහැ. විභාගේ පාස් වෙච්ච බව කියලා නැහැ. කිව්ව නැතුනහම ඔන්න කල්පනා කරනවා යකෝ මම මේ වගේ මිනිහෙකුට නේ දීලා තියෙන්නේ කියලා. දුක් වෙනවා. ඒකට పూర్ව අවස්ථාව, දෙන අවස්ථාව, අවසාන අවස්ථාව. පස්සේ දුන්නට පස්සේ. ඉතින් අර කොන්ෆියුසියස් කියලා තියෙන්නේ මේ අතින් කොන්ෆියුසියස් චීනේ මේ අතින් දෙන්න මේ අත දන්නේ නැහැ. මේ අතින් දෙන්න දේ මේ අත දන්නේ නැහැ කියලා කියන්නේ ඒක දුන්නා ඒක එතනින් ඉවරයි කියන වගේ අදහසක්. ඉතින් අපි පෘථජන ස්වභාවය නිසා ඉතින් අර දීලා ගොඩක් අපි පසුතැවෙනවා. ඉතින් පසුතැවුනහම ඒකේ තේරුමක් නැහැ කියන අවස්ථාව. දෙන්න ඕන ඔය තුන් අවස්ථාවෙම සතුටු වෙන්න පුළුවන් විදියට. ඉතින් ඒක පාරට තියෙන තීරණය කරන්න නැතුව සමහර දේවල් දැක්කහම නෝනාගෙන් අහලා කියන්නම් කිව්වහම හරි ඉතින් පස්සේ වෙනස් වෙනවනේ. මහත්යගෙන් අහලා කියන්නම් කිව්වහම ඒකත් හරි ඉතින්. పూర్ව අවස්ථාව දැන් අපිට එකපාරට දැක්ක ගමන් කරන්න හිතෙනවනේ දේවල්. අර සංවේදී අවස්ථාවෙත් සමහරවිට හිතෙනවනේ. ඉතින් ඒ සංවේදී අවස්ථාවේ තීන්දුව ගන්න එපා කියලා කියන්නෙත් ඒකනේ. හරි බුද්ධියෙන් තුන් අවස්ථාවක් හිතලා කල්පනා කරලා ගන්න කියන්නේ ඉතින් අතරම එහෙම හිතලා ගත්තාම අසන්තෝෂයක් වෙන්නේ නැහැ. මම හිතලානේ ගත්තේ. එතකොට මම හිතන්නේ අර මුංචන పూర్ව අවස්ථාව, මුංචන අවස්ථාව, අපර අවස්ථාව. ඒ කියන්නේ අවස්ථා තුනයි. දෙන්න කලින්, දෙන වෙලාවේ, දුන්නට පස්සේ. සාමාන්‍ය ලෞකික ජීවිතේ අපි මේ ඔක්කොම පුරුතජන මිනිස්සුනේ. බොහෝම වටිනා පැහැදිලි කිරීම මේ අපේ හාමුදුරන් වහන්සේලා දෙන්නගේම පැහැදිලි කිරීම බොහෝම වටිනවා. හරීම මේ පැහැදිලි හාමුදුරන් ඒකට බොහෝ අනේක වාරයක් පිං මට එකම දෙයයි මතක් වෙන්නේ අපේ මේකට එකතු කරන්න. ඉතින් අර අපි කවුරුත් හොඳට සුපුරුදු අහලා තියෙන මේ බුදුහාමුදුරන් කියපු දේ චේතනාහම් වික්කවේ කම්මං වදාමි intention is what determines the result. ඒ සුළු දේ තමයි මම ඉදිරිපත් කරන්නේ. ඉතින් මේ මම හිතනවා අපේ මේ අහපු ප්‍රශ්න බොහෝම උචිත, බොහෝම ලස්සන, බොහෝම වැදගත් ප්‍රශ්න ඇහුවේ. ඒ පැහැදිලි කිරීම මේ වගේම අලංකාරමත්ව අපිට බොහෝම ප්‍රයෝජනවත් වන විදිහට අපේ ස්වාමීන් දෙනමම ඉදිරිපත් කරා. ඒ ගැන අනේක වාරයක් පිං. මම හිතන්නේ දැන්ට ලංකාවේ කාල වේලාව 11ට විතර වෙන හින්දා අපි සංගීතයි අසංගයි කැමති නම් අපි දැන්ට අපේ වැඩසටහන අවසන් කරන්න හිතමු. එහෙමනම් අනේ මේ අපි වෙනුවෙන් මේ බොහොම දායකෙන් කරුණාවෙන් මේ කාලය ගත කළා අපිට ධර්ම දේශනා කරපු අපේ ස්වාමීන් වහන්සේලා දෙන්නාට අනේක වාරයක් අපි ස්තුති කරන්න ඕන. උන්වහන්සේලාගේ නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවා. පතු බෝධියකින් සත්‍ය අවබෝධ වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ අපේ සමග සහභාගී වෙච්ච සියලු දෙනාටම බොහෝම පිං අපේ සංගීත සහ සංඝ දෙපළට අනේක වාරයක් ස්තුති කරන්න ඕන. අපේ බණ්ඩා සෙනවිරත්න මහත්මයා සහ අනිත් සියලුම නෑ හිතමිතුරන්ට බොහෝම පිං. එහෙමනම් හාමුදුරනේ අපිට අනුශාසනා කළා සටහන අවසන් කරන්න. මොහොතකට අවසරයි අපේ හාමුදුරනේ කමක් නැද්ද? අහන්න. අපේ ඕන වෙලාවක අහන්න ප්‍රශ්න. ඒකනේ ධර්ම සාකච්ඡා බොහොම වටිනවා.
ඉතාම වටින මේ ධර්ම දේශනාව පවත්වපු අපේ ස්වාමීන් වහන්සේලා දෙනමට පළමුවෙන්ම නිරෝගී සම්පත දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. මේ වගේ ධර්ම දේශනා කරන්න තව තවත් ඒ ශක්තිය ලැබෙන්න කියලා පළමුවෙන්ම. ඒ වගේම සුරංජනී සෙනවිරත්න මාතාවට මේ ධර්ම දාණය වෙනුවෙන් පින් අත්වෙනවා. එතුලින් එතුමියට නිර්වාණ සම්පත්තියම ප්‍රාර්ථනා කරනවා. හරිම සරල ප්‍රශ්නයක් තියෙන්නේ මේ දානයක් පිළියෙල කරද්දි මට තියෙන ලොකුම ගැටලුවක් තමයි මේ අර අපි සාමාන්‍යයෙන් මේ වෑංජන් වල එහෙම ලුණු බලනවානේ ඒක මේ ගැලපෙන්නේ නැද්ද කියලා දානයක්. ඒක හරිම සරල ප්‍රශ්නයක්. මට ඔක හැමදාම අහන්න ඉන්න එකක් බැරි වෙන දෙයක් මේ වෙලාවේ අහන්න කියලා හිතුවා. එහෙම ඒකේ වැරද්දක් තියෙනවද කියන එක. ඒක බොහොම ප්‍රායෝගික ප්‍රශ්නයක්. ඔය ඉතින් මෙහෙමයි ඒක අර මේ ඉඳුල්නේ ඉඳුල් කියලා කියන්නේ මේ ඒක කවුරුවත් පරිභෝග කරලා නැහැ කියන එක. ඉතින් ස්වාමින් වහන්සේලාට දන් දෙනකොට බුදුහාමුදුරන්ට දන් දෙනකොට අර අදි ශ්‍රද්ධාවෙන් කටයුතු කරන එක අවස්ථාවක් අපේ සමාජයේ තියෙන. ඉතින් මම නම් දානේ වන්දන කැමති ලුණු බලපු ඒවා. ඒක හරි ප්‍රශ්නයක්. අපි උත්සාහ කරගන්නේ හැමතිස්සෙම මේ ඒක වැලක් වෙලා ඉන්න. නමුත් එතකොට අපිට තව ප්‍රශ්නයක් තියෙනවා. ඒකේ රසයේ නියම රසය තියනවාද කියන එක. ඉතින් අර ඒ නිසා ඒක හරි ගැටලුවක් නේ දානයක් දෙද්දි අපි ඉතින් උපරිම උත්සාහ කරනවා. නමුත් ඒක මට හිතුණා මේ වෙලාවේ මෙහෙමයි සමහර තීන්දුව තියෙනවනේ නෝනා. ඒ කාලේ තත්කාලීන සමාජයේ මිනිස්සු හිතපු විදිහේ. ඉතින් ඒවා වෙනස් කරගන්න එපයි අපි ඉතින් නේද? මට නම් හිතෙන්නේ වෙනස් කරගන්න අයිතිය අපිට ඕන තරම් තියෙනවා. ඉතින් කාලාම සූත්‍රයකුත් තියෙනවනේ. ඇහෙන්නේ නැතුව යනවා මියුට් වුණා කියලා මං හිතන්නේ මීට් එක. ආ නඩියක් ඉන්නේ. නෑ ඇහෙනව නේද? මං හිතන්නේ ඇහෙනවා. පොඩ්ඩක් සද්දේ අපිට ඇහෙනවා අඩු වුණා. දැන් ඇහෙනවද? නෑ හාමුදුරන්ගේ නෙමෙයි මේ ප්‍රශ්නේ අහපුවේ මැතිණියගේ. මම හිතන්නේ ඉන්ටර්නෙට් ඩ්‍රොප් වෙන්නේ නැති එතනදී. ප්‍රශ්නයක් මොකද ඇවිල්ලා මේ චාන්දනි වික්‍රමාරච්චි මැතිණිය නේද? ඔව් එහෙම ප්‍රශ්නයක් වෙලා තියෙනවා. හොඳ ප්‍රශ්නයක් ඇහුවේ හාමුදුරනේ. ඒකත් ඉතින් ප්‍රායෝගික දේවල්නේ. අපි කවුරුත් කරන දේවල් මම නම් ඉතින් මගේ පුද්ගලිකව නම් මම මගේ අර නීතිය දානවා කෙලිම චේතනා හොඳ නම් ඉතින් වැරද්දක් වෙන්නේ නැහැ කියලා මේ වහන්සලත් ඒක. එහෙමනම් අපි ඇවිල්ලාද තාම මං හිතන්නේ අපි ඒ ප්‍රශ්නයක් මොකක් කර වෙලා නේද? චාන්දනි හරි අපේ හාමුදුරනේ මං හිතන්නේ මට කෝල් එකක් ඇවිල්ලා මියුට් වුණා කමක් නැහැ මම ඒක මං හිතන්නේ හාමුදුරුවොත් එක්ක හම්බ වෙච්ච වෙලාවක කතා කරන්නම් සමා වෙන්න හොඳයි නෑ බොහොම ස්තුතියි ප්‍රශ්නය අහුවට ඒක වැදගත් ප්‍රශ්නයක් අපි කවුරුත් කාටත් ඒක මේ අදාළ වෙන ප්‍රශ්නයක්නේ එහෙමනම් වෙන ප්‍රශ්න නැත්තම් ඒ ප්‍රශ්න අහපිට අපි බොහොම කැමති බොහොම පිං දැන් සාමාන්‍යයෙන් ඉතින් අර බුද්ධ පූජාවකට මහා සංඝරත්නයට දැන් ඒ දවස්වල නම් උඩට උඩුවියන් බැඳගෙන කටට මේ මොනවද දාන්නේ මුඛවණන් දාගෙන තමයි මිනුකද ඒ තරම් පිරිසිදුව තමයි ඒක හදන්නේ. ඉතින් එතනදී ඒ බාහිර පිරිසිදුකම වගේම අභ්‍යන්තර පිරිසිදුකම ඇති වෙන්නේ සීලය තුලින්. එතකොට බාහිර පිරිසිදුකමත් හොඳයි. දුනු බලන්න නැතුව තමන්ගේ හිතේ ප්‍රමාණයට දාලා ඒක හදන්න පුළුවන් නම් හොඳයි. සමහරව ඉතින් කියනවා ලුණු නැතුව දෙන එකත් හොඳයි කියලා කියන පිරිසකුත් ඉන්නවා. හාමුදුරන්ට දන් දෙනකොට ලුණු නැතුව දාන්න කියලා අන්තිමට ඉතින් වළඳන්න බැරි මට්ටමටම කාඩි හොද්දක් බවට පත් වෙන අවස්ථාවලුත් තියෙනවා. ඒ අතින් බැලුවාම ලුණු නැතුව දන් දෙන අවස්ථාවලුත් තියෙනවා. ඒ නිසා මේ ලුණු බලනවද නැද්ද කියන එක ගැන හිත අහිතක් කරගන්න නැතුව දැන් මිරිස වැටි හදන්නේ මිරිස් නැතුව ඉුවයි කියන අදහස ඉන්නේ. ඉතින් ඒ වගේ මේ ඒ විදියට මොනවා හරි අරමුණක් ඇති කරගෙන හොඳ දෙයක් කරනවා නම් ප්‍රශ්නයක් නැහැ. ඒක ආදාන සීලබ්බත පරාමාසයට යන්නේ නැතුව ඒක හින්දාම මේකේ හරි ගියේ නැහැ කියන අදහසට යන්නේ නැතුව ඉන්නවනම් හොඳයි. ප්‍රධාන වශයෙන්ම ලුණු බැලීම තුල ඒකත් තෘෂ්ණාවක් නේද? සමහරු ඉන්නව හදන ගමන් කනවා. කන ගමනුත් බෙදනවා. ඒ වගේ වුණාම එතන අන්න මේ අර ශ්‍රද්ධාව ගෞරවය කියන එක නැති වෙලා යනවා. ඉතින් එතනදී අර තෘෂ්ණාව අඩු කරගන්නනේ අපි මේ හැමදේම කරන්නේ දන් දෙනවා කියලා කියන්නේ තෘෂ්ණාව අඩු කරගන්න. දැන් සමහරට ලුණු බලනවා කියන එකට වඩා එතන නිකන් අර සමහරට නිකන් පුරුද්දකටත් ඒක කරනවා. ඒක ලුණු බැලීමටම වඩා.
සමහර උයන්න දක්ෂ අය ඉන්නවා. ඒගොල්ලෝ කවදාවත් ලුණු බලන්නේ නැහැ. නමුත් හරියට මේක ලුණු රස තියෙනවා. හරියට ගාන්ට එක වැටලා තියෙනවා. ඉතින් එතනදී ප්‍රධානම දේ තමයි ඉතින් ඒකම නෙමෙයි නියම අදහස. හැබැයි ඉතින් මුකෝ ආඩම් බැඳගෙන උඩුවියන් බැඳගෙන ඒක ගෞරවයෙන් කරොත් ඒකෙත් යම්කිසි අර ඇටෙන්ටිව්ලි කියන කොටසට ඒක වැටෙනවා. සකස් කරලා දෙනවා කියන කොටසට සත්පුරුෂ දානෙදී සඳහන් කරපු ඒ කොටසට ඒක වැටෙනවා. ඒ නිසා බොහොම සන්තෝසයි මේ ප්‍රශ්නයත් බොහොම ප්‍රායෝගික ප්‍රශ්නයක්. මොකද ගොඩාක් දෙනාට තියෙන ප්‍රශ්නයක් ඒක. ඒ නිසා ගොඩාක් ස්තුතියි අපේ හාමුදුරන්ට පැහැදිලි කිරීමට. බොහෝම ස්තුතියි බොසුමේ ප්‍රශ්න ඉදිරිපත් කරාට. එහෙනම් ධර්ම සාකච්ඡාවට ලුණු දැම්මට බොහොම පිං. ලුණු ඇඹුල් ඇතුව එතකොට තවත් හොඳ වෙනවනේ නේද? එහෙනම් අපි දැනට ඒ අනුමೋದනාව කරන්න බොහොම සන්තෝෂයි අද දවසේදී මේ පින්කම අපි විශේෂයෙන් සිද්ධ කරන්නට යෙදුනේ සුරංජනී සෙනවිරත්න මෑණියන්ගේ උපන්දිනය සිහිපත් කරගෙන එතුමියට පුණ්‍ය ආනුමෝදනා කරන්නට සංගීතා නෝනා මහත්මිය අසංක අගලකොටුව මහත්මයා විසින් පින්කම සිද්ධ කරනු ලැබුවේ. අද දවසේ ධර්ම දාන දායකත්වයේ ලබාගෙන කටයුතු කරන්නේ විශේෂයෙන්ම මේ උතුම් ධර්ම දානමේ පිණි ආශිර්වාදයෙන් සුරංජනී සෙනවිරත්න මෑණියන් ප්‍රධාන භාව ප්‍රාප්ත සියලු දෙනාටම මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම විශේෂයෙන්ම අද දවසේ උපන්දිනය සිහිපත් කරන නැන්දනිය චන්ද්‍රා දොඩන්වල මෑණියන්ටත් නිදුක් නිරෝගී භාවය සැලසේවා. ඒ වගේම ආචාර්ය බණ්ඩා සෙනවිරත්න මහත්මයා, සරත් මහත්මයා, මොනිකා අගලකොටුව මහත්මිය ඇතුළු කොට ඇති සෑම දිනාටමත් ඒ වගේම අසංග මහත්මයා, සංගීතා නෝනා මහත්මියට තමන්ගේ ජීවිතයේ සියලු බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරගන්නට තුනුරුවන්ගේ ආශිර්වාදය සැලසේවා. නිදුක් නිරෝගී භාවයේ සැලසේවා. සියලු දුක් කරදර පීඩා නවග්‍රහ දෝෂාන්ධකාර සතුරු කරදර විපත් අනතුරු දුරු වෙලා සසරගත පුණ්‍ය ශක්තියින් මතු වේවා. ධර්ම දානමේ සාකච්ඡාවට පින්කමට සම්බන්ධ වෙච්ච ඔබ හැම දිනාටමත් අපේ ආචාර්ය අජිත් සිල්වා මහත්මයා, මහාචාර්ය අරෝෂ මහත්මයා, ඒ ආදී කොට ඇති අද දවසේ මේ පින්කමට සම්බන්ධ වෙලා ඉන්න චාන්දනී නෝනා මහත්මියතුළු ඒ සෑම දිනාටමත් තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් සියලුම කටයුතු සාර්ථක වේවා. නිදුක් නිරෝගී භාවයේ සැලසේවා කියන ප්‍රාර්ථනා ඇති කරගෙන මේ උතුම් පින්කම සඳහා ධර්ම දානමේ දායකත්වයේ ලබලා දුන්න අපේ ගෞරවනීය දාමල පියනන්ද හාමුදුරන් වහන්සේ ඇතුළු විහාරස්ථානයේ සියලු දෙනාටමත් මේ උදාර කුසල ශක්තිය ආශිර්වාදයෙන් සියලු යහපතම සැලසේවා. තව තවත් ඔබ අප හැම දිනාටම මේ බඳු පින්කම් සිද්ධ කරගන්නට සියලු ආශිර්වාද ශක්තිය සැලසේවා කියන ප්‍රාර්ථනා ඇති කරගෙන අපි හැම දිනාම දෙවියන්ට මියගේ ඥාතීන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං චිරං රක්ඛන්තු ලෝක ශාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ධම්මේ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. වැද ගන්න ආශිර්වාද කරන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පත්තේ සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. සාදු සාදු සාදු. එහෙමනම් අද අපේ වැඩසටහන මෙතනින් අවසන්. ඔබ සියලු දෙනාටම තෙරුවන් සරණයි.
බොහොම ස්තුතියි අපේ හැමදෙරනේ. හැමදෙරලා දෙන්නට බොහොම ස්තුතියි. අචිත අංකල් බොහොම ස්තුතියි. සත්